මම දන්නේ නැහැ ඒක වෙනකම්ම බඩ ඇතුලේ පිපුරුවා පී වලින් අයිනෝගේ ඇඟට වේදනයි මේ මේ පී වලින් අයිනෝගේ සරව මේ පැසවල මම තව දවසක් විතර මැරෙනවා ගෙදර මේ දේ දැන් මේ මේ කැතර තින්නේ දැන් මේක මෙහෙම මෙහෙම නිකන් හා වෙන්න දුන්නේ අර මේ මේව කරන්නේ මෙහෙම නේ තියෙන්නේ ෆ්ලැට් නේ ඒක මෙහෙම ඇතුලට හා වෙන්නේ ඒකේ වල තිබ්බේ මට ඒක නර්ස් කෙනෙක්ව 180ක් 90ක් විතර මැරෙනවා ඒක වුණා මගේ වාසනාවට මම මාව දැක්ක දැකලා මගේ රිපෝට් බැලුවට ඇයි පුතා කියලා බලවට එයා බය වුණා මට දැනගත්තා මූණ දැක්ක මට එතකොට කෙලින්වත් වෙන්න බෑ මගේ මම දැන් මට ඔපරේෂන් එක කරලා මගෙත් එක්ක එකට ඔපරේෂන් කරපු පොඩි ළමයා ක්ලාස් එකේදී එක ගර්ල් කෙනෙක් මට කැමතියි කිව්වා කියලා මම ක්ලාස් ගියෙත් නෑ එහෙම චරිතයක් ඒ තරම් ලැජ්ජයි සීලුම දේවල් නිකන් අර වේලෙන්න ගත නියපොතු කල්ලි වෙන්න කොණ්ඩෙන් හැතරව කරවල කැල්ලක් වේ තමන් ආව එනකොට හිටි ඊට පස්සේ මං අහනවා ඇයි කියලා ඒක මට කියන්නේ ඔක්සිජන් දෙනවා මට උස්ම ගන්න බෑ හැමෝම මට හංගන බෑ මට මූණවලුයි මට ඉරියව්වල තේර මොක්කරි ප්‍රශ්නයක් තියෙනවා මගේ ලාස්ට් එක ගැලෙව්වා ඩ්‍රෙසින් එක ගලවලා අම්මුවෙන්ම කැපුවයි දාලා තිබ්බ මම උන්ට මට අම්මවත් තියන්න තනක් නැහැ ඉවන්තර මොනවද මතක් වෙදි සංවේදී වෙන්නේ මොන වගේ දෙයක් මතක් කරලා සංවේදී මයි පුතා පුතා ඒක තමයි එකම දුර්වලතම මං හිතන්නේ මගේ ජීවිතේ ඔය ડોක්ටර් එයා මගේ පුතා වුණාට මට එයා වයිති නැහැ තාද අපේ රටේ ගොඩක් අය ළමයින්ව හදන්නේ වයසට ගියාට පස්සේ වතුර උගුරක් හරි දෙන්න කෙනෙක් ඉන්නේ සෑන ෂෝ The people's YouTuber. විවන්ත අර්ථසාත් හරි අමුණාවක් අයිවන් අය අයිවන් මට මුලින්ම කියන්නකෝ සම්පූර්ණ නම මොකක්ද කියලා කුරුප්පු මුද්‍යාංශලාගේ ගිවන්ත අර්ථසාත් කුරුප්පු මුද්‍යාංශලාගේ ගිවන්ත අර්ථසාත් කොහොමද රංගන ශේෂ්ත්‍රයේ දෙන්නේ ඒක ඇත්තම අහමු සිදුවීමක් මගේ ජීවිතේ මං නළුවෙක් අපි කොළ නළුවෙක් වෙන්න किसीम बलापुरुत्ति चरित मम मंगरदु दास दा हते मगे पलवी रस्सा बेटे मैं गेदरी पैनस मंग होटल सेट पेमेंट लंकावे के एफ सी मैना के एफ सी का एम सी गीतम मंग इकट इंटरव्यू आवरदू ओले पसे मावे इकट सिलेक्ट इट पसे इतने दी मट काल अख्यादी කාන්තාවන් දෙදෙනෙක් ආව ඇවිල්ලා මගෙන් ඇහුවා ගිවන්ත ඔයාගේ ස්ක්‍රීන් ටෙස්ට් එකක් අපිට ගන්න පුළුවන්ද කියලා මම අතට කැෂියර් එකේ තමයි ඉන්නේ මම එතකොට ස්ක්‍රීන් ටෙස්ට් එකක් කියන එක දැන් මම දන්නවා මොකක් හරි මේකක් කියන එක හැබැයි මට ඒක කිසිම අවබෝධයක් තිබ්බේ නැහැ මම ඒක මොකද්ද ස්ක්‍රීන් ටෙස්ට් එක මොකද්ද මොනවා සම්බන්ධද නෑ ගිවන්ත මම අපි ඒගොල්ලෝ ලින්ටාස් කියලා අපේ ඇඩ්වර්ටයිසින් ෆර්ම් එකේ තියෙන හරි ජනප්‍රිය නේදස් ඒකේ වැඩ කරන කෙනෙක් ඒගොල්ලන් මම හිතන්නේ ඒකේ මාකටින් මොනාරි කරන දෙදෙනේ මට මතක නැහැ හරියටම ඒ දෙනේ නමක් මතක නැහැ අපි මෙහෙම මේ পেපර් කමර්ෂල් එකක් කරනවා ඒකට අපිට ඕනේ ඔයා වගේ චරිතයක් ඒකට අපි බලාපොරොත්තු වෙනවා මේ ඔයාව සිලෙක්ට් වුණොත් අපි ඔයාලට කෝල් කරනවා අපිට දැන්ට මේ ඔයාගේ මාහරි කැප්චර් කරගන්න පුළුවන් දේ මට හොඳට මතකයි දැන් අපි මන් දන්නේ ඉස්සර එක හැන්ඩිකැම් එක කියන එක ඊට පස්සේ අපි ඉතින් කැමරාව ගලන ගියනේ දවසල ඊට මට අවුරුදු 17යි ඒ වගේනේ ඒකෙන් මගේ මම ගත්තම වුණා අරගෙන මේම උඩ පල්ලා ගිහලා ඉතින් මම දන්නේ ඊට පස්සේ ඊට කලින් මං ඇහුවා දැන් හරි මං ඕකට එනවාට මට මොනවද දෙන්නේ මගේ එකක් තියෙනවා මම මොකක් හරි දෙයක් දෙනවා නම් මොකක් හරි කරන්න මට බෙනිෆිට් එකක් දෙනවා මම what I get කියලා so ඒගොල්ලන් මට කියනවා මේ will pay කියලා මම කිව්වා how much it will be කියලා around 10-8000 so මං කිව්වා මේ මොකක් what මගේ පඩියත් එතකොට 4500 why not I'll come කියලා මම කැදරම් කිව්වා okay we'll take can කියලා එයා ගියා ගිහිල්ලා මට සතියෙන් පස්සේ මට කෝල් කරනවා ඒ ලේඩි ගිවන්ත we select you for the new delhi paper commercial so can you come on that day to can and blah blah කිව්වා මං okay why not I'll come කියලා ගියා මෙන්න මෙහෙම ටබ් එකක් අතේ තියාගෙන ඉන්න දින family ගේ photo එක මට මතකද 8000 10000 check එකක් අම්ම එක ලොකු ගාණක් මං කියන 98 12 වගේ ඔය 99 88 අතර ඔය මට මතකද දැන් මම හිතන්නේ දැන් ඒක හරි achievement එක අනිත් එක පත්‍රේ ෆොටෝ එකක් ගියා ඒක මට ලොකු සීන් නෑ නෙමෙයි හැබැයි මට සල්ලි හම්බුණානේ දැන් මගේ වෘත්තියට වැඩිපුර ගාණක් මට හම්බුනේ මේක ෆොටෝ එකකට ඒක හරි valuable නේ ඒක මේ ශේෂ්ත්‍රයේ තිබ්බේ එහෙම තමයි ඉස්සර එතකොට මේ ওই වගේ තමයි දැන් මම කාලයක් ওই හෝටල් ශේෂ්ත්‍රයේ ඉන්නකොට මම කසාද බැඳලා අලුත එතකොට මම හිතන්නේ මගේ පුතත් හම්බ වෙන්න කෙට්ටු වෙන්න තමයි මේ ජීවිතය ලස්සනයි කියන රවින්ද්‍ර විජේරත්නයන්ගේ ටෙලි නිර්මාණ ලංකාවේ පළවෙනි දීර්ඝතම ටෙලි නාට්‍ය ජීවිත ලස්සනයි ඒ වගේම සුසිල ආයතන නිෂ්පාදනයක් තරංග දිසානායක ඒකේ නිෂ්පාදන කළමනායකකරණය කරා ඉතින් ඒ
ගනුදෙනුවත් එක්ක මට ආරාධනාවක් කරන දැන් මම ඒකට ෆුට්බෝල් ගහනවා මේකට හොයන්නේ පාපන්දු ක්‍රීඩකයෙක් ෆුට්බෝල් ප්ලේයර් කෙනෙක් දනංජනාගේ පෙම්වතා ඉතින් මේ පෙම්වතා ගැන මම දන්නේ නැහැ මේ කිසිම දැන් මම ඒනෝ ටෙලි නාට්‍ය බලලා තිබ්බේ නැහැ ඇත්තටම කිව්වොත් මගේ රස්සාව මම දවල් දෙකට විතර යනවා ගෙදරින් ගිලෙන්නේ පාන්දර එක දෙකට විතර ආයිරි දිය ගන්නවා එකද කියලා එහෙම එන්නේ ඉතින් මට මේ දැනුවත්කමක් තිබෙනවා සහ මගේ ජීවිතේ මම ස්ටේජ් එක නැගලා කතාව කරපු නැති මිනිස්සෙක් මම හරි බයයි මම ලැජ්ජා අර සබකොලේ කියන එක සෑහෙන කැලල මගේ ඇගේ තියෙන ඒ දවස්වල ඒ කියන්නේ එහෙම චරිතයක් මට මේ මම ඕලෙල් පන්තියකදී මට මතකයි ක්ලාස් එකේදී එක ගර්ල් කෙනෙක් මට කැමතියි කිව්ව කියලා මම ක්ලාස් ගියෙත් නැහැ එහෙම චරිතයක් ඒ තරම් ලැජ්ජයි මේ ඉතින් මම දන්නේ මං හිතුව මේකත් අර වගේම එකක් ෆොටෝ එකක් ගැහුවා මොකක් හරි චාන්ස් එකක් එයි ඒකෙන් ගාණක් හම්බෙයි කියලා බලද්දි මෙතනට ගියා අම්මේක නගපාණ්ඩ කියනවා කියන්නකො දැන් මට එතනින් පැල්ලා දුවන්නත් බෑ ඕන දෙයක් වෙන්න කියලා හිටියා අන්තිමට මාව ඒකට තේරුණා ඒකෙන් තමයි මම මේ ශේෂ්ත්‍රයට පැමිණෙන්නේ මොකද අර පන්තියට ගියලා කිව්ව කෙල්ලෙක් කැමති කියලා ලැජ්ජාවෙන් කෙල්ලෙක් කැමති කොම ලැජ්ජා වුණාද ඇත්තට මං ඉස්සර හරි කියන්නේ ගෑනු ළමෙක්ගේ මූණ දිහා බලන්න ලැජ්ජයි කියන්නේ කියන්නේ එහෙම නෙමෙයි ඒක මොකක් කර අපේ ගෙවල් වලින් හදිච්ච මේක මොකද අපේ ගෙදර අපේ තාත්තා හරි ස්ට්‍රික් එයා රැයට පස්සම ගෙදරට එන්නේ නැහැ උදේ පාන්දර පාන්න ගිරින්න ඕනේ ඒවයි බ්ලා බ්ලා කතන්දර ගොඩක් තියෙනවා ඉතින් ඒවත් එක්ක සහ මොකක් කරේ අපි පවුල් පසුබිමත් එක්ක දැන් මට ඒ කාලේ අපිට තේරෙන්නේ අපි ඒ කුලෑටි ගතිය සහ ඒ බෑක්වර්ඩ් එක සෑහෙන බලපාන්න නැති ඒ නිසාම මේ හිතේ අකමැත්තක් නැහැ හරිද ඒ කියන්නේ අපි තරුණ වයස අපේ හැංගීම් දීපන වෙන කාලේ මුදු වෙන කාලේ හැබැයි ඒකට ෆේස් කරන්න ලැජ්ජයි සහ මොකක් කරි සබ කොලයක් තියෙනවා සීන් එක. ඉතින් කොහමද මගේ යාළුවෙක් තමයි ගර්ල්ට කැමති කියලා කියන්නේ. අන්තිමට ඒ ගර්ල් කණ්ඩායම මට කැමති කියලා මට බෝනික් අද මොකක්ද කියලා කියන්නේ. එයා බෝනික් කර කැමති කියලා මොකක් කර ගියා කියලා. දැන් පස්සේ මට ලැජ්ජයි ක්ලාස් එකට යන්න. දැන් මට ඒකට ෆේස් කරන්න අමාරු මන් දන්නේ නැයි කියලා. ඒකට දැන් එහෙම නෙමෙයි හත් පසිම වෙනස් දැන් කියන්නේ. අපි ඒ කන්වර්ට් වෙලා මේ ඉතින් එහෙම චරිතයක්. ඉතින් ඒ කාලේ මං ස්ටේජ් එක ඔය අපේ ඇසම්බලි එක මල්ලුම්බිනි මහාවිද්‍යාලයේ ගියේ. ඒක ඉතින් ගෑන් පිරිමි දෙගොල්ලම ඉන්නවා ඉතින් මට කතාවක් කරන දවසට මම ඉස්කෝලේ යන්නේ නැති ගාන තමයි ඉන්නේ. ඒ තරම් බට එහෙම ඒක මට කරන්න බෑ. තරම් සබකෝලේ. ආදරේ මොන වගේ දකින්නේ? ආදරේ දකින්නේ ඔබට හරියන ආදරයක් මොන වයසකදී වගේ ලැබෙන්නේ? නැත්නම් මාට පෙම්වතියක් මුලින්ම අහක වෙන්නේ මොන වගේ වයසකදී? මං හිතන්නේ තාමත් ඇත්ත අවංක හරි ආදරයක් මේ වයසට තාම ලැබිලා නෑ මට. මේ වයසට තාම ලැබිලා නෑ. ආ. ඒක විශ්වාස කරන්න බෑ මට. ඇයි? ඔබ ඉස්සෙල්ලා කියනවා පුතේ හම්බ වෙන්න හිටියේ. මම මැරි කරලා හිටියේ. එතකොට ඒක විශ්වාසයක් නැත්තම් ආදරයක් නැති ජීවිතයක් දෙතර දිප්පේ. නැත්තම් එහෙම වෙන්න බෑ. ඒක තමයි මම කියන්නේ. දැන් එතකොට දැන් මං කියනවා මම මුලින්ම මේවා. ඒ විවාහ වෙන්නේ කොහොමද? ආදරේ ආදර කරලා ආදර කරලා. ආදරේ කොහොමද හම්බ වෙන්නේ? एक हम भी ने मांगे नो प्रॉब्लम मोने देख कहाना किसी प्रश्न ने मांगे मैंगिल ने वो देख कहाना आप हम भी ने मांगे तो कोटा मतलब का एक्सेल वाल डाली रोड देगे मामा देख रहे हैं मागे काय का तीबा आउडी पर ना एटीएल लेका माँ उनके तमे यानी ने दावसा कोटनी यानो कोटा का शॉप पे का तीबे शॉप पे की मागे तीबा इधर थोड़ा मां पोड़ फोर्ड ගර්ල් කෙනෙක් එහෙම බැලුවා ඒ ෆ්ලර්ටින් පාරක් ගියා මගේ වාහනේ උතන නවත්තලා ගියා ඔය ෂොප් එකට ගියා එහෙම කතා බහක් තුලදී අඳුර ගන්නවා අඳුරගෙන කාලයක් ඇද්දී ඊට කලින් මගේ තිබ්බයිද කලින් ආදර ඔය මං කිව්වේ ඒක සැබෑ ආදර නෙමෙයි සැබෑ ආදර නම් එක් වෙන්න එපා පළවෙනි එක ඉඳන් හරිද තාම තියෙන්න එපා මං කියන්නේ මේ ආදරය කියලා අපි අඳුර ගන්න එහෙන වෙන වෙන දෙයක් වෙන කෑල්ලක් විවාහය වෙන ආදරය හම්බ වෙන්නේ ආදරයන් කීයකට පස්සේද ගත්තොත් ඇත්තටම අවංකව ගත්තොත් ආදර එක ආදරයකට පස්සේ එක ආදරයකට ඔව් අනිත් ඒවා මං අකාට ආදරය කළ නැහැ මට ආදරය කර ගොඩක් කට්ටි වුණා ඒ මං අර මගේ මං ඒ මගේ හොඳ කට්ටිය ඔයා ආදරයක් නැත්නම් ඊ කට්ටිය වාසිය ඒක අපේ තරුණ කමසහර මට මං පොඩි කාලේ තිබ්බේ සබ්බ කෝලේ අතහැරලා මෙතනට ආවට පස්සේ දැන් අපි ගියර ක්‍රෂ් කියන් मगे ऑफिस
මම අම්බෙක දෙන එහෙම කවුරු යාළුවෙක් ගත්ත දෙන එහෙම අර සුන්දර ක්‍රෂ් තිබ්බේ විවාහ ගැන කතා කරන්නේ දැන් අරත් එක්ක ගහන්නේ රෂේ වල දෙකේ හම්බ වෙන්නේ නෑ නෑ ඒ ෂෝඩ හම්බ නෑ ඒ ෂොප් එකේ දින්න කලින් මම වැඩ කරන්නේ හරිය මම ওই හරිය ඩාලි රෝඩ් එකේ වාහනේ මොකද්ද පාට් එකක් ගන්න උඩ තමයි මේ දැකලා ඕකට ගිහලා කතා බහ කරලා එතනින් මේ වෙලාව ටිකක් මත් තියන්න එන්න ගත්තා පස්සේ තමයි දන්නේ යා මං හිතුවේ ඒක වැඩ කරන ගර්ල් කෙනෙක් කියලා මම මේ පොඩි ෆ්ලර්ටින් පාරක් දාන්න අරයි කොල්ලු කම මේ දවස්වල තියන ඒක තිබ්බ මට ඊට පස්සේ ඇහෙන අප කියන්නේ කොල්ලු කියන්නේ වෙන ලල් එකක් මං ගත්ත ජීවිතේ ඒ කැලේදී හම්බුලා ඊට පස්සේ මොකක් හරි හේතුවකට මගේ මේ වුණා ඊට පස්සේ ඒගොල්ලන්ගෙන් ප්‍රශ්න ඇති වුණා ඊට පස්සේ යා මගේ තිබ්බ මාස ගානක් ඊට පස්සේ ආවිල්ලා අපේ ගෙදර නතර වුණා මේ වෙනවා එහෙම තමයි උනේ සිද්ධ වුණේ කසාදේ ආ मुखद मंग दस अत्र मंगल सर मे कुंडवागन मेत बैंड खाले का मंगे मगे फैशन मरा मंगारी सर रिलैक्स एकट मैं सर खेम तीन मगे पेन रूप उड़ी हेम बल इतना मंग अरे काल हटिंगार हेम गल साधारण वाल गल मेदी मेवागीन काले बल हरी लसन रवल को पागना पीली टाइक मनुष्य महत्यागीता मनुष्य अंदर पुट के सा वाने इन तन आश्रय समाज अलटेक तिब्बे दंग कलटकने थिंग ये कलटक तुले थिंग अपीट अरे असाधारण अपे क्वच्चर होना तपे सब रूप अपे मेकिंग कैल पास अपे मीन तेरू गई उलती आदरे आदरे तुले आदरे तुले नाम तीन आद या बेवाणी मम्मी पिलिमी एक्की ओके किसी प्रश्न इन अपेदरी तो ओके प्लस आप हॉरेन रजिस्टर होना कसाद बेंद प्लस अपेदरी अच्छे गुलांगेदरी प्रश्न अभी बेंदर प्लस एम अभी काले इट पश्चि तिंग होम काले अज्ञा काले अज्ञा और मम्मी से स्टेट आवो मम्मी अना दूता हम गुना हर सुंदर आई और पाक सुंदर हिटिया हर आदर हिटिया पुता देखे अपे मति मतांतर सह अदा गेलपेन गति मंकने आदर ए मगिता मगे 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 स्वरूप पशुकालीन එයාට නොගැලපීමක් වෙනවා සහ එයාගේ ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එක එයා සංසදනය කිරීමේදී ඒ වගේ ගැටලු ඇති වෙනවා. ඒතකොට ෆැමිලි එකෙන් කියන්නේ මම තමයි වෙනස් වෙන්නේ නැහැ. මගේ මම ඔහොම තමයි හිටියේ. ඒ වෙනස් වීම තුල ඇයි ඔහොම ගැලපෙන්නේ නිසා නේද තාවේ? නෑ ගැලපෙන්නේ නැති නිසා නේ. එයා මගේ ගෙදරට ආවේ. පසු කාලේ නේ දරුවා හම්බීම තුල ඒගොල්ලන්ගේ ෆැමිලි ට්‍රස් එක ඕකේ නේ. ගැනීම තුල ඒත් මොක්කර යම් කිසි මං ගැන පොඩි වෛරයක් හරි මොක්කර ඒ මේ කියන්නේ ඒකේ ඒ පවුල තුලත් සීමිත කොටස ඇතුළ තමයි ඔක තිබ්බ අනිත් සියලු දෙනා මාගෙත් එක්ක හරි සුවදයි ආදරේ ඉතින් ඒ මෙයා වැඩිපුරම ලං වෙලා ඉන්න කොටස අතර තමයි සිද්ධිය මේ ඒ යරා මෙයාට වැදුණු මොක් හරි වෙන්නේ නැති මං හිතන්නේ එහෙම තමන් ආදර කරලා තමන් පැමිණිය මම විශ්වාස කර තමන්ගේ ඒතොර කසාද මනුස්සය සුවම් පුරුෂයාව එතනට අර අරගුලන් තරමට එපා කියලා මගේ ළඟට ඇවිල්ලා එතනට ගිලා ආයි මාව එපා වෙන තරමක් කියන එක ආදරේ කියන කැලේදී මම දගෙන ඒක ආදරේ නෙමෙයි කියලා තුර මම කරලා දින ආදරේ නෙමෙයි මගේ පැත්තේ වැරද්දක් වෙන්නේ නැති ආයි පැත්තේ වැරද්දක් වෙන්නේ නැති ඒ හරහා අපේ ඒ අදහස් සහ නොගැලපීම් මත අපි තීරණය කරා එයා තීරණය කරා මේ වෙන්නෙමු කියලා ඩිවෝස් වෙමු කියලා අර මම ඕකේ ප්‍රශ්නයක් නැහැ මට බැඳීම් කියන එක ලොකු දෙයක් නෙමෙයි ඒගෙන මං හැමදාම බදාගෙන ඉන්නේ මං ඕන කෙනෙක්ට යන්න ඉදාස තියෙන එක තමයි ආදරේ හැබැයි මගේ පුතා ඉන්න ඒක තමයි ඒ කැලල එයත් ඉන්නවා ඉතින් මට එතනින් හැට ලයිෆ් එකක් නැහැ පුතා ඉන්න අච්චරයි පහක් යන අවුරුදු 10ක් අපි එකට ඉඳලා තමයි වෙන්නේ දැන්ට අවුරුදු 17ක් වෙනවා අපි ඔක්කොම ගත්තා ටෝල්ට් ගේද බැඳලා ඇමරිකන් දැන් අපි වෙන් වෙලා අවුරුදු 7ක් විතර වෙනවා දැන් ඕන කෙනෙක්ට තර්ක විතර්ක කරන්න පුළුවන් යා හරි මෑ වැරදි කියලා एक मे अभी अतुलांत हो कौर अरवे कौर वेरदे कौर कौर हरिधन कौर वेरदी ओ
ඒක මුල්ම තැන කොතනද කියලා මමවත් එයාවත් දන්නේ නැතුව ඇති. වෙනස් වෙන්න ගත්තේ කොහොමද ටික ටික? ඒක වෙනස් වෙන්නේ සමහර ගුලංග අපි මම මගේ ජීවිතය ගත්ත එකම අනුනක්කාර තීරණය තමයි එයා වෙනුවෙන් ගුලංගේ දෙමාපියෝ ළඟ ජීවත් වීම. ඒ ගෙදර යාම. ඒක මං කරේ යාර දෙන ආදරයට. ඒ තුල මම පිටස්තර මිනිස්සෙක් වෙන්නේ නැති ගොඩක් වෙලාවට මොකද මම ඒගොල්ලන්ට මං ගොඩක් එහෙම ඇලීම් ගැලීම් කියන්නේ වෙනම අඩුයි සහ මගේ තියෙන ස්ටයිල් එක සමහර ලා අකමැති වෙන්න පුළුවන් මොකක් හරි මම කියන්න ඕන දේ කියනවා ගෑ ගන්නවා ගෑ ගන්න ඒ මගේ හැටි කොහේ හිටියද නැතත් සමහර ඒ වගේ වෙන්නේ නැති එහෙම ටික ටික ඕකේ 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 කොහෙන්ද පටන් ගන්න හොයන්න බෑ රංගන ශිල්පියෙක් නේ ආ රංගන ශිල්පියෙක් කියන්නේ අනිවාර්යයෙන්ම සමාජයත් එක්ක ඉන්න කෙනෙක් ඒගොල්ලන්ට ෆෑන්ස් ලා ඉන්නවා තොට ගෑල් ළමයි ගොඩක් හම්බ වෙනවා රංගන ශිල්පීනියන් එක්කම රංගනය කරන්න හම්බ වෙනවා කියන රඟපාන්න හම්බ වෙනවා ඉතින් එතකොට යම් කිසි සම්බන්ධයක් ඇති වෙන්න පුළුවන් ඉතින් මම හිතනවා අර පැත්තේ අමල තාත්තලාට බයක් හිතුන දෙයක් වෙන්න පුළුවන් නැත්නම් බයක් වෙන දෙයක් නෑ ඒක මම මම සමහරක් විට වෙන්න පුළුවන් ඒක නංගුගේ නිසා සුව කරන්න බෑ ඒක මං හිතන්නේ ඒකට හේතු තියෙනවා හේතු කියන්නේ මම කියන පුද්ගලයා ඒ කියන්නේ ටික කාලයක් කාස්ට් එක කරාම එහෙම නැහැ කියලා තැනට කවුරුත් එක පිළිගන්න මොකද දැන් මේ වෙනකන් මේ ශාස්ත්‍රයේ මට එහෙම කිසිම දෙයක් සිද්ධ වෙලත් නැහැ මුකුත් එහෙම ප්‍රශ්නයක් වෙලත් නැහැ මම මගේ හැබැයි එක ප්‍රතිපත්තියක් තියෙනවා මං කසාද බැන්දනම් එයා විතරයි මට ඕන තරම් බොරු කියන්නේ නැහැ ඉතින් අපි ඔයා දන්නවනේ මේ ශාස්ත්‍රයට ආවම අපි නළුවෙක් කිදිර ඕන තරම් ඒ ඇට්‍රැක්ෂන් ආරාධනා ඉන්විටේෂන් එනවා හැබැයි මම මගේ පාරේ ටික මගේ පුතාට මුලින්ම අදරත් එහෙමයි මගේ පුතා තමයි මගේ ජීවිතේ ලෝකේ ඒ හැමදේම එයා වෙනුවෙන් මගේ කාලේ මම කර මගේ තරුණ කාලේ මම තරුණ නෑ කියන නෙමෙයි මම තාත්තා කෙනෙක්ද අප්පච්චි කෙනෙක් විදිහට දැන් මම පොඩි කියන්නේ තනකට ගන් කියන්නේ මැචුවර් වෙලා වගේ තියෙනවා පුතා ගැන හිතන්න කියන්නේ එහෙම කියලා පුතා ගැනම හිතන එක නෙමෙයි මගේ ජීවිතේ මං ගැන හිතන්න ඕනේ හැබැයි මගේ එකම ටාගට් එක යාගේ සතුට ඒ වෙනුවෙන් තමයි මම මේ ලයිෆ් එක මේ අර දැන් කවුරු හරි බලන කෙනෙක් හරි නැත්තම් ඒ කාලේ එහෙම හිතුවා නම් අරවත් එක අවුරුදු 10 එකට හිතපු කෙනා කියන්න පුළුවන් කතාවෙන් අපිට ඕන දෙයක් කියලා මවලා පෙන්නන්න පුළුවන් හැබැයි ඉන්න එකනේ අමාරු මට හොරෙන් තව කී දෙනෙක් එක්ක යාළුවා ඇද්ද මොකද ෆෝන් සෙට් එක ලොකෝට තිබෙන්නේ නැහැ අපිට ඕන හොර වැඩක් ඒ කාලේ කරන්න පුළුවන් මොකද එච්චර තාක්ෂණ දිනුත් නැහැ මොකද ෆොටෝ එවන් තරම් ලොකු තාක්ෂණයක් ඒ කාලේ තිබෙන්නේ නැහැ ඒ නිසා මට හිතෙනවා ඔයා ඔයාගේ කලින් වයිෆ්ට බොරු කරා නැත්තම් රංගන ශිල්පිනියක් එක්ක හරි යාළු වෙලා ඒ ෆන් එක ගන්න ගමන් තමයි ඔයා වෙනම ජීවිතයක ගේමක් දාගෙන ගියේ ඕන කෙනෙක්ට කියන්න පුළුවන් සාපි මං කාටවත් මුකුත් කියන්නේ ඕන කෙනෙක්ට මං ගැන කතා කරන්න පුළුවන් හැබැයි අපි දෙදෙනේ ගල්වර ගත්තට පස්සේ එයා තුල තියෙන විශ්වාසය සහ අපි ගනුදෙනු කරන ආකාරය දැන් ඔයා පිටතනකට ගිහිල්ලා එනවා නම් ගෙදර එක්කෙනෙක් දැනගත යුතුයි මොකද චේන්ජ් එකක් තියෙනවා අ සමහරක් විතර දැන් අපි සමහරවිට නෙතලිනාට චිත්‍රපටෙම දැකලා තියෙනවා අලුත් කෙනෙක් හම්බුනා ලස්සන හැඩවලට එහෙම මං කියන්නේ පිට මිනිස්සුන්ට ඕන දෙයක් කියන්න මං ඒ ගැන කිසි දෙයක් කියන ඕන කෙනෙක්ට මං ගැන නිර්වචන කරන්න බුල මං ගැන ඕන දෙයක් කියන්න බුල මට ප්‍රශ්නයක් නැහැ හැබැයි මං ගැන දන්න කෙනා ඒක දැනගත යුතුයි මං කියන්නේ ආදරය කරනවා නම් එකට ඉන්නවා නම් අවුරුදු 10 ඒක දැනගත යුතුයි මං කියන්නේ එහෙම ඒතකොට මට ප්‍රශ්න කරන්න දෙන්නේ එතනින් විතරයි මට අනිත් අය වට පිටාවේ වැඩක් නැහැ ඒ කිව්ව දවසක් එන්නේ නැදිනේ එහෙම කියලා නෑ ඒ සම්බන්ධව එහෙම ගැටලු නෑ අපේ මට අපේ ඇත්තට මේ වෙන්නීමට එහෙම ගැටලු තිබ්බේ නෑ ඇත්තට ගැටු තිබ්බේ නෑ දෙන්න කතා කරා ඉන්නුනා ඔව් සා මේ අර ඒක හරි ක්‍රෑෂ් එකක් මේ ඒක ඇල්ලා අර මේ ඇතුලේ මේ ජීවි ඒ කියන්නේ ඒක හරියට කොහොමද ඔයගලට මම ඩිස්ක්‍රයිබ් කරන්න කියලා මට තේරෙන්නේ නෑ ඔය ඒ පොඩි පොඩි සිද්ධි තමයි මේ ලොකු වෙන්නේ සහ තව අනිත් තුන්වෙනි පාර්ශව හතරවෙනි පාර්ශව අර ස්පොයිල් කිරීම තුල සා මගේ ගෝත් එක නැති මම කියන්නේ මගේ දියුණුවක් වෙන්නේ නැති එක ගැටලු වුණා මම දියුණුවක් වට මම එහෙම සල්ලි වට එහෙම ඒ මගේ ඒ දවස් ඉඳන් තිබ්බේ නැහැ මං හරි සරලව ජීවත් වුණ කෙනෙක් මට
ඒගොල්ලන්ගේ ෆැමිලි එකේ යනවා නම් V8 එක මම යන ඇල්ටෝ එක මට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒව ප්‍රශ්න සා මගේ ඔව් මේ growth මේ මම මේ දියුණුවේ මගේ දියුණුව පිළිබඳ ගැටලු තිබ්බා. සා ඒ මගේ වල තිබ ඇටිටියුඩ්ස් මං හරි මං කැමති නැහැ ඒ වගේ වෙන්න සා පිළිවෙලට මොකක් හරි අර මම තේරන මගේ ස්ටයිල් මම ඒක තිබ්බේ මට ඒක තිනේ හරි කියන්න මම හිතර ඕව තමයි එකින් එක සහ සමහර විට ඒක කලින් තේරුම් ගන්න බැරි වුණේ ඒක තමයි මට තියෙන ප්‍රශ්නේ මම කලිනුත් එහෙමනම් පස්සෙත් එහෙමයි පස්සේ වෙනස් වෙනවා කියන මම වෙනස් වෙනවා නේද ඔබ රැවටීමක් කරේ නැහැ කියලා ජුවර්ද මම දැනුවත්ව මම රැවටීමක් කරලා නැති ඉඳ තමයි අදටත් මම පශ්චාත් වෙන්නේ. ඒ කියන්නේ මම පුතා වෙනසම සතුටු වෙන්නේ. සා මට කිසි ගැටලුවක් නැත්තේ මම වැරද්දක් නොකර වින්දා. මට එකම ගැටලුවක් පුතා. ඒ කියන්නේ මගෙන් වැරද්දක් වුණා නම් මං පිළිගන්නවා ඒක මට මගේ හිතේ දන්නවා මං කෙලින් කියනවා. අවුරුදු 10ක් දැන් එකට ඉඳලා එකපාර අයින් වෙද්දි मटे वेदना तरह हेतु मम निवरदी ඒකනේ මගේ අඩුපාඩු කල් තියෙන බුලම් මම සල්ලි කාරයක් නොවෙන්න පුළුවන් ඒ පැත්තෙන් පුළුවන් මං අඳින පළඳින විදිහ වෙනස් වෙන්න පුළුවන් සා සමහරක් අයට සාපේක්ෂව මං ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන් ඒ දැන් අපි ගත්තොත් කිරිගොඩට ගොම ගොඩක් දැම්ම වගේ මං ඉන්නේ ඇති සමහරක් මේ ෆැමිලි එක ඇතුලේ ඒක මට ගැටලු මං දන්නේ නැහැ ඒක වැරද්දක් නෑ ඒක වැරදි ඉතින් එහා මං කියනවා කතා කරන අර ප්‍රශ්න ඒ වගේ වැරදි නම් මම දන්න විදිහට මගේ වෙලා නැහැ සම්මං पीट इन उना शूटिंग निशा को यार पिटा की उत्तर है ना तू कोलंब शूटिंग ना मां को हम करा गिदर यार ये ना ये पिटा वेला वे ना कोई बात गिला ना गिदर यार ने बड़ा यार तब मां शूटिंग कराने ना मगे मैं की ना साउथ दानवा मां मुना पार्टी मुना करा मुना गियात मां गिदर पुताल कर रहे ना कता मां गिदर ගෙදරට යන්නේ පුතා මට එළියේ දහම් වෙන්නේ මම ඒ ගෙවල් වලට යන්නේ මම යනු ගෙවල් වලට යන්න කැමති නැහැ දැන් මගේ නෝන තැන් වලට මම යන්නේ එතන මගේ කියලා තියෙන මගේ පුතා විතරයි එයාගේ ආරක්ෂාව එතන තියෙන ඉඳන් මම ඒකට සතුරු වෙනවා ඒකට ගරු කරනවා පුතා හම්බෙනවා මම මගේ තැනදී මම එළියේදී පාල්දී මම හම්බෙනවා පුතාගේ වයස කීයක්ද දැන් 15 15 මටත් වැඩි උසයිද ආ ඔබ අපි කියන්නේ පීක් එකේ ඉන්න කාලේ जीवित समाजी කලින් පිළිද දැන් කොහොමද ජීවිතය ගත කරන්නේ? දන්නේ. හේවෙවත් නැහැ. අපි ඇත්තටම යාට ආදරය කරා නම් එයා අපිට මොනවා කරත් වෛර කරන්නේ නැහැ එකක්. පස්සෙත් එයාගෙන හොයලා බලනවා. අයියෝ හොයලා බලන්නේ නැත්තේ. දැන් මෙහෙමනේ. දැන් මම උදාහරණයක් දෙන්න. දැන් මගේ මේ මගෙන් කසාද බැඳලා වෙන්නුණානේ. ඊට පස්සේ මම එයාගෙන එයා මගෙන් වෙන්නුනේ මොකද? මගෙත් එක්ක යම් කිසි අකමැත්තක් උඩ. හරිද? එතකොට ඒ අකමැත්ත තියෙද්දී මම එයාගෙන හොයා බැලීමත් එයාට අකමැත්තක්. එහෙමනම්. එතකොට ඒක කරදරයක්. එතකොට එයාට කරදර නොකර ඉන්න එකද හොඳ? කරදර කරන එකද හොඳ? ආදරේ කියන්නේ කරදර නොකර ඉන්න එක. ඒක තමයි ආදරේ කියන්නේ. හොයලා බලනවා කියන කරදර සමහර වෙලාවට එයාට වෙන පාර්ශවයක් ඉන්න පුළුවන්. එතකොට එතන ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් මම හොයා බැලීම තුන. ඒක ඒතර අසාධාරණනේ එයාට කරන්නේ. එයා මගෙන් ගියා නම් අවශ්‍යතාවයක් තියෙනවා මොකක්ද වුණා තියෙනනම් මොකක්ද වෙන්න ඕන නම් උදව්වක් ඕන නම් ඒක කියලා කරනවා කියන්නේ ඒ කියන්නේ අපි මම සමාජ ඕන මනුස්සයෙක් එක් කරනවා එයාටත් ඒක පොදි එතකොට මේ එයා මේ වෙද්දි මැරි කරලාද ඔව් මැරි කරලා ඒව දන්නවා ඔව් මට ඒක මෑතක දාරන් කියන්නේ
මේ කාලෙ වෙද්දි අපි දන්නවා අපේ ජෙනරේෂන් එකේ ගොඩක් ගැහැණු ළමයි තමන් ගැන හොයා බලන කෙනාට තමයි වැඩියෙන් ආදරය කරන්නේ. නැත්තම් ඒගොල්ලෝ අහනවා ඇයි ඔයා මං ගැන හොයලා බලන්නේ නැත්තේ? ඇයි ඔයා මම කෑව දීවද කියලා තහන්නේ නැත්තේ? ඔබට ඇත්තටම ආදරේද? මේක ආදරයක් වෙන්න බෑ මම යනවා කියලා ගොඩක් අපේ යාළුවන්ටත් වෙලා දිනවා එහෙම. ඒ ඔක්කොම අවස්ථාවට අවස්ථාවට හැම දෙයක් මේ මේ ලෝකෙ මිනිස්සු අවස්ථාවට තමයි හැම දෙයක්ම හැම වචනයක්ම එළියට දාන තමන්ගේ වාසියට. දැන් ඔයා වැඩිපුර හොයලා බලන්නකො මොනවද දෙයක්ද මේක මං ගැන ඔයනෝන ඉවරයක් නැහැ. ඊට යන්න බෑ ෆෝන් එක කෝ කරන මේක කරන. හරිද? දැන් ඒක කිතන ගැටලුවක්. හරිද? එතකොට එහෙම වුණාමත් ගැටලුව. දැන් හොයන් නැති වෙන්න හේතුව දාදරක නාල කමන්නවා පරිස්සමෙන් ගිහින්. ඊට පස්සේ තමන්ට මොකක් හරි අරයත් එක ඇටැක් එකක් කරනවා එයා දාන්න මං අතන දිගේ ඔයලවත් බැලුවේ නැහැ. ඔය ඒක අවස්ථාවාදිනේ මේක. මං කියන්නේ ඒ ගොඩක් මිනිස්සු අද කියන්නේ සමාජයේ සහ හැම මිනිස්සෙක්ම තව මිනිස්සෙක් එක්ක එකට ආශ්‍රය කරන්න එකට ඉන්නේ අවස්ථාව බෞද්ධ අවස්ථාව උඩ මම දකින්නේ මගේ මන්ද මං හරිද වැරදිද දන්නේ නැහැ. අවස්ථාව උඩ හේතුව හැම එකටම තර්කයක් තියෙන අනිත් පැත්තක් තියෙනවා. හොඳක් කරොත් ඇයි ඔච්චර හොඳ කරන්නේ? අක්කරේ නම් මගේ බලාපොරොත්තු වෙන තමයි. නරකක් ගැන නරකක් නෙමෙයි. ඒක නොකර හිටියොත් ඇයි මට ඒක කරන්න නැත්තේ? ඇයි එහෙම දෙකක් වෙන්නේ? එකම මිනිසයා දෙකක් වෙන්න බෑ. එහෙම නෙමෙයි. මේකේ තියෙන හරි සුන්දර දෙයක්. දැන් කෙනෙක්ට තමන්ගේ මානසික නිදහස තමයි ප්‍රධාන දේ. එකට ජීවත් වෙනවා නම් මානසික නිදහස තියෙනවා. දැන් මම කිව්වොත් අපි කසාද බඳමු නේද? අලුත යාළුවන කපලයක් වුණා කියමුකෝ. මට තියෙන එකම ඇඩ්වයිස් එක තමයි ගුණන්න දෙන්න. දැන් කවු තමන් ඇයි දෙන්නෙක් එකතු වෙන්නේ? ආදරය කරන්නේ. යම්කිසි විශ්වාසයක් ගොඩනැගිලා නේ දෙන්න තුල. මං කිව්වාගේ අපි සෙක්ස් තුලින් ගිහිල්ලා අපි ඉස්ලාම අර මොහේ තුලින් ඒගොල්ලන් මේ ආකර්ෂණය තුලින් ඒගොල්ලන්ට සමීප වෙලා ජස්සේ කතිකාවන් තුල අපි විශ්වාස කරලා ඔක්කොම මේ කරලා හින්දා දැන් දෙන්න යාළු වෙන්නේ බැඳෙන්නේ. ඊට පස්සේ ආයේ දැන් වයිෆ් හරි හස්බන්ඩ් හරි කෝල් එකක් ගත්තම ඔයා කොහෙද ඉන්නේ කියලා අනිල් පැටියෝද මලිකද මොනවාද කවන්නේ මම මේ මේ පොඩි මීටින් එකක ඉන්නේ කිව්වට පස්සේ හරි බබුල් කරලා ගන්න. ඒක කියන්නේ නැතුව මම ගත්තම තමයි මීටින් හැම වෙලේම මීටින්. එතකොට අර මිනිස්සයා ඇත්තට මීටින් එකක ඉන්නේ. මේ මිනිස්සයා හරි කරදරයි මේක. එතකොට අර ඒක ඔක්ක තමයි කාලයක් ඇත්තේ ඒක ඈත් වෙනවා දෙන්නම් හරි කරදරයි මේ ෆෝන් එකේදී මොන මදයක්ද බම් මේ කියලා. යාළුවලා කියනවා අයියෝ. ඉතින් ඒක ඇත්තයි. ගැදත් තමන් ආදරය කරන කෙල්ලව තමන්ගේ හැම දෙයකටම වැඩිය උවෙන්නේ නැහැ. නැත්නම් තමන් ආදරය කරන කෙල්ලව හැම දෙයකටම වැඩිය වටින්නේ නැහැ. නැත්නම් මීටින් එකට වැඩිය ලොකු වෙන්න ඕනේ කෙල්ලව. එහෙම තමයි අද කාලේ හිතන්නේ. එහෙනම් සමහරලාට අම්මා ඉන්නවා කිව්වොත් ඔව් සමහරට අලිය අහන්න පුළුවා. අම්මමද මාවද වටින්නේ? මම වගේ නම් කෙලින්ම කියන්නේ මට වඩ කලින් අම්මව ලැබුණේ. සා අම්මා වඩ වැඩිය වැඩිමල් අම්මගේ මම යපුනේ නිසා මට අම්මා වටින්නේ. ඔයා මට අදියා අම්මනේ. ඔයා මගෙන් යැපෙන්න ඉන්නේ. ඒ නිසා ඔයා මට වටින්නේ නැහැ කියලා මම කියනවා. එහෙම ආවොත් නැත්තම් අපි එක වහලක් හිටුණා අම්මට වගේම බිරිඳට සලකන්න අම්මට දින ගරුත්වයෙන් දෙන්න. ඒක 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 කිසි තරකයක් නැහැ. හැබැයි එයා එහෙම කියනවනම් එහෙම කෙනෙක් කවදද මටත් ඕක කියයි නේද? මගේ අම්මට කියනවා නම් නැත්නම් තව වැඩි හිටියට කියනවා තව කෙනෙක්ට කියනවා නම් ඕනම කෙනෙක් තව කෙනෙක්ව පහත් කරනවා නම් තමන් එක්ක ඉඳගෙන තමන්වත් පහත් කරනවා කියලා හිතා ගන්න ඕනේ. ඒක එයාට ඒක කරන්නත් බැරි කම නෑ. මොකද එයාගේ චින්තනේ අවුලක් තියෙනවා. එයාගේ පොඩි අධිමානසිකත්වයක් තියෙනවා. නැත්නම් වෙනම සයිකෝ කෑල්ලක් තියෙනවා. ඔකට තමයි සයිකෝ කියන්නේ. මේ එහෙම කෑලි තියෙනවා මිනිසුන්ගේ. එහෙම කට්ටියත් එක්ක හරි අමාරුයි. අවුරුදු 10කින් විවාහ ජීවිතෙන් අයින් වෙනවා. ඔව්. දෙන්න කතා කරලා ඊට පස්සේ කොහොමද ජීවිතේ ගෙවුනේ? පෙර පරිදිම තමයි වෙනසක් නැහැ. ඉතින් මම මම්ම තමයි වෙනස් වෙන්න හේතුවක් නැහැ. එකකට තියෙන අර අපි දැන් ඕනම කෙනෙක් අපි සමූහයක් වශයෙන් ඉඳලා තනිවීමක් තුල පොඩි අර තනිකමක් අර ඒ හුරුවට නැඹුරු වෙනවානේ. ඒ හුරුව අඩුකමක් දැනනවා යම්කිසි කාලයක් යන. ඒකත් කාලය විසින් විසඳනවා. ඉතින් කාලය හැමදේටම උත්තරයක්. ඉතින් ඒතකොට කාලය අපිට ඒක මේ කියන මේ කැලේ හැටියෙන්නේ සත හැදෙන්නේ විමාන හැටියෙන්නේ මේ කතන්දරේ තියෙන්නේ. එතකොට අපි ඒ ක්‍රමයට ඒ කාලවකවානු තුළ හැඩ ගැහෙන ඔටෝමැටිකලි. ඒක තමයි මේ සත්වයාගේ ස්වභාවය, ස්වභාව ධර්මය. ඉතින් අපි හැමදේකටම හැඩ ගැහෙන්න වෙනවා. ඉතින් ඒක මහා ලොකු අරුමයක් නෙමෙයි. ඕනම කෙනෙක්ට අර
තමන්ගේ දීර්ඝකාලීනව කරගෙන පුරුද්දෙන් පොඩ්ඩක් ජම්ප් වෙනකොට පොඩි දෙයක් දැනනවා මුල් කාලේදී පසු කාල දෙක හරියනවා මං විශ්වාස කරන්නේ එහෙම මිනිස්සු රන් මේ රස්සාවෙන් වෘත්තියෙන් තමන්ගේ පෞද්ගලික ජීවිතේ මයින්නවා නම් ඒ තරම් මෝඩ මානසිකත්වයක් තියෙන මිනිස්සු ඉන්න වනම් ඇත්තටම මං ඒක පිළිගන්නේ නැහැ මොකද මේ මානසිකත්වය තියෙන සුදුසු නැහැ මේ ලෝකේ හැමෝම මිනිස්සු කරන වෘත්තිය නෙමෙයි වැදගත් වෙන්නේ එහෙම නැන්ද අපි ගත්තොත් රංගන ශිල්පින ශිල්පිනියන් ගත්තොත් මේ ලංකාව ඇතුළ ගත්තත් ඉන්නේ මේ කෝටි දෙකයි මේ ගානකින් මෙච්චරක් විතර ප්‍රමාණයක් එහෙනම් මේ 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 ලංකාවේ ඕක වෙන්න වෙලා තියෙන්නේ ගත්තොත් රංගන ශිල්පින ශිල්පිනියන් ගත්තොත් මෙන්න මේ ඇඟිල්ල මෙච්චරක් හැබැයි සාමාන්‍ය මිනිස්සු ගත්තොත් මෙච්ච රොත්තක් කියන. ඒතර විවිධ ශාස්ත්‍ර වල ඒගෙන කතා කරන්නේ නැති හේතුව මොකද? හේතුව ප්‍රධාන වශයෙන් මිනිස්සුන්ට ගැටෙන කියන්නේ gedara තියෙන ඔය රූප පෙට්ටියේ නිතර දකින්න තියෙනවා ඒක මේකත් තියෙන රංගන ශිල්පියෙක් වම අර මිනිස්සු අතර අඳුරනවා නමින් දැන් සාමාන්‍ය මිනිස්සෙක් හැමෝම දන්නේ නැහැ තමන්ගේ වපසරි විතරයි. හැබැයි රංගන ශිල්පියෙක් හෝ ශිල්පිනියක් මුළු රටක්ම ලෝකයක්ම අඳුරනවා මේ තිරේ හරහා සහ ගුලන් කරන නිර්මාණ හරහා. එතකොට ඒ නිසා ඒගොල්ලන් ගැන කතිකාවත වෙනවා වැඩි මොකද ඒගොල්ලන් විශේෂ පුද්ගලයෝ වෙනවා අපේ රටේ මිනිසුන්ගේ මේ දක්මනුව ඒ නිසා ඒ කතිකාවත ඇති වෙන්නේ හැබැයි අපි ගත්තොත් මේ ඕක අපි මොකක් හරි මේ ස්කේල් එකකට තරාදි කරලා දාලා බැලුවොත් රංගන ශිල්පින ශිල්පිනියන් කියන්නේ වර්ධි කළා තියෙනවා නම් ගත්තොත් සාමාන්‍ය මිනිසුත් එක්ක ඉතාලම මේක අර අපි කිව්ව පාලමක් කරලා පොල්ලක් කරනවා වගේ සින්නක් තමයි ආදරේ කරපු කාලයක් තිබ්බ කියලා තාමත් ආදරේ. හැබැයි මමට මට වෙඩින් එකේදී ඔයාව හම්බෙන තැනට වෙනකම් අර ඒ කාලෙන් පස්සේ පොඩ අමතකුණා. මොකද එකපාරට ඔයාගේ තිබ්බ පීක් එක දැස්සම දැක්කේ නෑ අපි ටීවී එකේ. මොකක් හරි ප්‍රශ්නයක් වුණා කියලා මට හිතෙනවා. ඇත්තටම අර පෞද්ගලික ප්‍රශ්නයක් නැත්තම් ඔයාගේ අර අවුරුදු 10ක් තිබ්බ ජීවිතේ කසාද ජීවිතේ නැතිවීමත් සමග අර ජීවිතේ කලකිරීමට පත් වෙලා නැත්තම් ජීවිතේ එපා වෙලා මේ හැමදේම බොරුවක් කියලා හිතලා අනිත්‍ය මෙනෙහි කරලා අර තමන්ගේ රස්සාව අනිත්‍ය මෙනෙහි කරන්න බෑ මං ජීවත් වෙන්නේ කියන නිසා මගේ පෞද්ගල ජීවිතේට මගේ වෘත්තිය අදාළ වෙන්නෙම නෑ ඒක කොහෙත්ම මං ප්‍රතික්ෂේප කරනවා ඒ සම්බන්ධව කිසිම ගැටලුවක් නෑ එකක් පේන් නැති වෙන්න කියන එකේ තරකේ තමයි අද අපේ ලංකාව ගත්තොත් ඒද මේ වකවානු දැන් පොඩ්ඩ අඩුයි මේ මේ විවසනත් වියසනත් එක්ක කොවිඩ් එතකොට මේ රටේ තත්ත්වෙත් එක්ක දැන් නිර්මාණ වෙන අඩුයි ඒ කාලේ නිර්මාණ සෑහෙන බිහි වුණා එතකොට ලංකාවේ අපි විතරක් නෙමෙයි මම විතරන්නේ පෞද්ගලික මට කලින් ආපු අපේ ප්‍රවීණයන් ඒගොල්ලන්ගේ දායකත්වය අඩු වෙනවා මොකද නවක රංගන ශිල්පීන් ශිල්පිනියන් මේ ෆීල්ඩ් එකට එනවා එන්න ඕනේ ඔවුන් ඉදිරියට මේ ගෙනියන්න ඕනේ කියන අපි විතරක් නෙමෙයි ඒ ඒ ඇරෙන්න එතකොට මේකේ අර තරගකාරීත්වයේ අපි ගත්තොත් මේ පැත්තෙන් එහෙම නිර්මාණවල දායකත්වයේ දක්වන පැත්තෙන් එහෙම සහ තවත් මේකේ තියෙනවා පොඩි මේකක් ඔය channel වල කරගත්ත පොඩි මාෆියා එකක් තියෙනවා ඇත්තරම තමන්ගේ කොට්ටාෂේ විතරක් ඒ channel එකේ පෙන්වීම තුළ බහුතරයකට ඒ විතරක් පෙනෙනවා දැන් සමහරකට අපි ඒවට කොටු වෙලා නැති නිසා අපේ නිර්මාණ ඒවට පෙනෙනවා අඩු කැලක් ඔගේ තියෙනවා ඔක තමයි ප්‍රධාන වශයෙන් නැත්තම් අර බලෙන් පෙන්න කැලේ කොටසක් තියෙනවා ඒගොල්ලන් ඒක දීර්ඝකාලීන මිනිස්සු බලෙන් පෙන්වීම තුළ මිනිස්සු අතරට ඔය ප්‍රසිද්ධයි කියන ජනප්‍රිය කියන බෑ ප්‍රසිද්ධයි කියන තැනට එන්න පුළුවන් එතකොට හොඳ නිර්මාණ වෙනවා ඒ අතර අපි ඉන්නවා දැන් මම අවුරුදු 17 මේ ශ්‍රේෂ්ඨයට ඇවිල්ලා තාමත් මම රංගනේ යෙදෙනවා එකක් මගේ පෞද්ගලිකව මම රංගනයේට පොඩ්ඩක් අකමැත්තක් තියෙනවා දැන් පොඩ්ඩක් මේ යන්න මේ තින වකවානුවේ වෙන සිද්ධිත් එක්ක මට ආරංචි කර මොකක් හරි වෙලා හොස්පිටල් හිටියාගේ ලොකු දෙයක් වෙලා ඔව් මම එතකොට මේ ශ්‍රේෂ්ඨයට ඇවිල්ලා අවුරුදු මම එතන එකක් හෝ දෙකක් අතුලට මම ආපුම කාලේ වගේ මගේ මේ උණ්ඩුක පුච්චි ඇපෙන්ඩික්ස් ඒක ඒ කියන්නේ ඒක මම දන්නේ නැහැ ඒක වෙනකම්ම ඒක බඩ ඇතුලෙන් පිපිරුවා ඔව් එහෙම වෙනවා කියන්නේ සාමාන්‍ය 100ට මම දන්නේ මට ඒක නර්ස් කෙනෙක්ව 180 90ක් විතර මැරෙනවා ඒක වුණාම මගේ වාසනාවට මම ජීවත් වෙනවා තාමත් ඒක හරහා අවුරුද්දක් කමාරක් විතර මම කියන්නේ පොඩ්ඩක් ආපස්සට ආවා ඒ උඩ මගේ ඇඟේ අපි බොඩි ටෝන් එකද ඇඟේ මේ තියෙන සියලුම දේ වෙනස් වෙන්න ගත්තා කියන්නේ ඒ මට මාස කමාරක් විතර ඇන්ටිබයොටික්ස් වගේ දුන්නා ඒ වලට මේ සියලුම දේවල් නිකන් අර වේලෙන්න ගත නියපොතු කල්ලි වෙන්න කොණ්ඩෙන් ඒ වගේ ඉතින් අර පොඩි පොඩි ශාරීරික පැත්තෙන් ඔය අවුට්පුට් එකේ පොඩි වෙනස්කම් සිද්ධ වුණා ඒත් රිකව වුණා
එත ඒ අවුරුදු එක මාස දෙකක් තුන පොඩ්ඩක් මම බැක් වුණා සමහරකට මම හිතනවා සමහර ඒක පොඩි මගේ පැත්තට පොඩි අවාසියක් වෙන්න තිබුණා දැන් ඔයා ලස්සන හිටපු කෙනෙක් නේ නළුවේ අර විදියට අර දුන්න ඇන්ටිබයොටික් නිසා අර කෙස් යද්දි ඔළුවේ හම රැලි වෙද්දි නැත්නම් කෙට්ටු වෙද්දි නියපොතු ගැලවෙද්දි ඇත්තටම කරවල කැල්ලක් වේ තමන් ආව එනකොට හිටියේ මොකද හිතුනේ ඒ වෙලාවට යථාර්ථේනේ शिल्पी මම දන්නේ නැහැ කියලා මට කියන්නේ නැහැ හැමෝම මට හංගලා හැබැයි මට මූණවලුයි මට ඉරියව්වලේ තේරෙන මොකක්ද ප්‍රශ්නයක් තියෙනවා මගේ මේ ඇඟ ඇතුලේ කියන ඊට පස්සේ මං අහනවා ඇයි කියලා ඒත් මට කියන්නේ නැහැ ඔක්සිජන් දෙනවා මට උස්ම ගන්න බැරි ඊට පස්සේ කොහමරි මගේ ටිකට් කපනවා ටිකට් කපලා මං ගෙදර එනවා මම හරි සතුටින් ගෙදර එනවා ගෙදර ආවම මට ඉන්න බෑ මට උණ පී වලින් අයිනෝගේ ඇඟට වේදනයි මේ පී වලින් අයිනෝගේ ඊට පස්සේ මං බැරි මතන මට සාමාන්‍ය එහෙම ලෙඩක් හැදෙනවා ඉවස ගන්න පුළුවන් මට ඉවසන්න බැරි මතන තමයි මං කියන්නේ මට අමාරුයි මංගෝ අමාරු ගෙදර වෙලාට මං ගෙදර අපේ කොළඹ ගෙදර අක්ක කොළඹ වෙලී හිටියේ ඒගොල්ලන්ගේ වාර අක්ක කෝ යන් කියලායි අපි ඊට පස්සේ රෑම මේ මේ ආශ්‍රෝ ස්පිටාල්ට ගියා මගේ ඔපරේෂන් එක බාරගෙන හිටියේ ડોක්ටර් බානගල කියලා එයා මාව දැක්ක දැකලා මගේ රිපෝට් බැලුවට එයි පුතා කියලා බලුවට එයා බය වුණා මට දැනගත්තා මූණ දැක්ක මට එතකොටත් කෙලින්වත් වෙන්න බෑ දැම්ම මම යන්න කොහොම හොස්පිටල් එකට එයා ලිය දුන්නා එහෙම මම යනකොට මගේ වෙලාව හොඳයි තව සර්ජන් කෙනෙක් එයා එන්නේ මාසෙකට විතර සැරයක් වගේ එයා මාව දැක්ක හැටි මෙව්වා ඇයි කියලා මං ඒ වෝඩ් එකට ඇතුල් වෙනකොට මං හිටියේ වෝඩ් එක ඊට පස්සේ අර මාව ඔපරේෂන් කරපු ડોක්ටර්ස්ලා දෙන්න ගිහින් එයාගොල්ලෝ අර අර ඒගොල්ලන්ගේ අර පිටිපස්සෙන් යනවා අය අර සර්ජන් ඒගොල්ලන් පෙන්නවා ඒ ડોක්ටර් එවිලෙම අර දෙන්නට බැන්නා මාර බැනිලා බැලලා මට එන්නකෝ ඇවිල්ලා ඉඳ ගන්නවා පුතා ඔයා වීඩියෝ එක කරන්න බය වෙන්න එපා කිව්වා නිදිය ගන්නකෝ යන්නේ එහෙමම අර දවස් දෙකයි ඔපරේෂන් කරලා මේකේ මම හුඳන බය වෙන්න බා මුකුත් වෙන්නේ නැහැ කියලා මගේ මේ ප්ලාස්ටර් එක ගැලෙව්වා ඩ්‍රෙසින් එක ගලවලා අමුෙම්ම කැපුවයි දාලා තිබ්බ මම හුන්ටි මෙතනද හරි අමුෙම්ම කපලා ඒක මිරුවා බලද්දි ඒක පැසවලා එතන ඒත් ඊට පස්සෙත් බැන්නා ඔපරේෂන් එක කරාට පස්සේ දවස් දෙකකට පස්සේ ආයි අමුෙන් කැපුවා ඊට පස්සේ ડોක්ටර් ආයි බැන්නා අරගලන්ට ඒ ડોක්ටර් තමයි මට ඔය ඇන්ටිබයොටික්ස් කෝස් එක ලිව්වේ මාසෙකම ආරක් හිටියා නෑ නෑ අර මහා මහපු මවුන් ටික කැපුවේ කපලා ආයි මේක මේ මේක මේ පස් මේ කියන්නේ මේ සරව මේ පැස්සවල මම තව දවසක් විතර මැරන ගෙදර එහෙම තත්ත්වයක් තිබ්බේ වෙලාවට ඒ ડોක්ටර් මාව දැක්ක හැටි මඳුර ගත්තා ඒ ඒගොල්ලන්ට ඒ තරම් පළපුරුද ඒ ડોක්ටර් ඇත්තටම මම මේ කියන්නේ පින්දෙනවා මොකද එයාට මාව දැක්ක හැටි එයාට මාව තේරුම් ගන්න පුළුවන් වුණා කියන්නේ ඒ එයාගේ තියෙන පරණතභාවය ඒ සර්ජන් කෙනෙක් කියන්නේ ඉතින් යා තමයි මට රස ඔය ඇන්ටිබයොටික් කෝස් එක දුන්න තව වෙනම ડોක්ටර්ස්ලා දෙන්නෙක්ට දුන්නා මාව බාර දුන්නා ඒක කෝස් එක කරන්න කියලා මාසෙකම ආරක් හිටියා ඒ කෝස් එකෙන් ඒ ඒක ඒ ඇන්ටිබයොටික්ස් වලට තමයි මගේ මේ මේ පෙනහළු වලට පවා ඒ විස බීජ ගිහිල්ලා තිබ්බා ඒකෙන් තමයි මං රිකව වුණේ ඒකට ඉතින් අර එතකොට ෆිසිකලි පැත්තේ සා අවුට්පුට් එකෙන් පොඩි ගැටලු එනවා ඉතින් ඇන්ටිබයොටික් ගත්තා වගේ අපි ගත්තා කැන්සර් වලට ගනුගන කොණ්ඩ යන ඒ වගේ සිද්ධියක් වුණා ගෙරි මගේ මේ තිබ්බ ලොකු කොණ්ඩයක් තිබ්බ ඒ ඔක්කොම මේ නැඳගත්ත මේ එක දවසක් මම ජිම් එකට ගිහිල්ලා මම බෙලියකට මේ ස්ටමක් කරලා එනකොට රෑවසම නික මම සාමාන්‍යයෙන් එහෙම දැන්නා මම ගණන් ගන්නෑ හිටියා පොඩ්ඩක් රිදෙන්න ගත්තා වතුර බිව්වා එහෙම කරා දරා ගන්න අමාරු ඊට පස්සේ ළඟ අපේ එතකොට මම හිටියේ සීදුවේ එතන ડોක්ටර්ගේ ડોක්ටර් මානල් කියලා හිටියා යාගවට ගියා අපි ගෙවල් ළඟ මේ ડોක්ටර් කෙනෙක් දෙයි ડોක්ටර් කෙනෙක් ආයෙත් ගෑස්ට්‍රික් කියලා ඒකට මට අර සුදු පාට පෑම දෙන්නේ ඔය ඒක කොයි මොනාද දුන්නා මේ ඩයිජින් එහෙම මම දුන්නා ඒක ගත්ත ඒත් ඉන්න බෑ මට එතකොට මට මට අමාරුවක් වුණොත් කොහමද හරි මට මට තේරෙනවා මත්ත මට සාමාන්‍ය ඕනකක් දරා ගන්න පුළුවන් මං කිව්වා බෑ අමාරු ඊට පස්සේ ගියා සීදු හන්දිය දෙන ටක් ලොක් සාමාන්‍ය එක එතන ගිහලා මට ඉන්ජෙක්ෂන් එකක් දුන්න මේ පේන් කිල එකක් දා ඒගොල්ලනොත් දුන්නේ අරකම තමයි අර පේන් කිල එකට මම ඕකන මං හරි සතුටුනා දැන් ඉවරයි කියලා. හැබැයි මට උදේ වෙනකොට නැකිරින්න බැර මම මේ කුදු වෙලා හිටියේ. ඉතින් මං කිව්වා බෑ මට හොස්පිටල් මේ යන්න. ගෙනිච්චා හොස්පිටල් එකට තුවා ගන්න උනා ඇයි මේ මෙන්නේ. ඉතින් එහෙම එක දවසෙන් දෙකෙන් එක දවසෙන් වෙන්නේ නැහැ ඔක.
මේ මේ මුළු මුළු මේම කොර වෙන්න ගන්නවා මෙන්න මෙහෙ රිදෙන්න ගන්න කොයිද කියලා දැනුමක් නැහැ හැබැයි කෙලින් වෙන්න බෑ කුද්දු වෙලාම ඉන්න හරි අමාරුයි ඊට පස්සේ කොහම ડોක්ටර් සාන්ද්‍රෝ ගත්ත මේක ඇපෙන්ඩික්ස් මම දන්නේ නැහැ එතකොටත් මට ඒතර අමාරු මට දැනෙන්නේ නැහැ කිසි දෙයක් පස්සේ පහුවෙන්ද තමයි ඔපරේෂන් කරේ ඒ ඔපරේෂන් කරද්දී මේක බ්ලාස් ඇතුළ පිපිරලා ඇපෙන් උණ්ඩු පුච්ච පිපිරලා මේ ඔක්කොම ස්ප්‍රෙඩ් ලාගෙ ඇතුළේ डॉक्टर्स वाड़ा कली दूनी नरक पीगना वेदना दूनी मट हेम वेदना जीवित दिन चक्कर पिस्से मट दी डॉक्टर्स दिन हेतु मेच नरक पुपुर मट इतना दिन इकदा वेदना एक मत मम सामने धरा गण पुलवा මංගිය ගණන් ගන්න. ඊට පස්සේ මට වාගෙන හොඳම දේ දැන් බෙහෙත් මට ඩ්‍රෙසින් කරන්න දවස් දෙකකට සැරයක්. දැන් මේ කපලා මෙතන මේ ලොකු වලා ඇතුලේ වලන තියෙන්නේ. ඩ්‍රෙසින් එක ඇරියම මේ දේ දැන් මේ මේක ඇතර තින්නේ. දැන් මේක මෙහෙම මෙහෙම නිකයි හා වෙන්න දුන්නේ. අර මේ මේව කරන්න මෙහෙම නේ තියෙන්නේ. ෆ්ලැට් නේ. ඒක මෙහෙම ඇතුලට හා වෙන්නේ. ඒක වල තිබ්බේ. මට නාගරෙන්න කියනවා සබංගාල. තවනි අම්මෝ. ඒක තම ආතල් වැඩි. ඒ කියන්නේ वाला पेन मम्मी अतुल पेसवलाकम अतुल मंगेनोनी बेहद करना आर गोस खतुर चग्गल वेदाइक अरे वेदना नैनार क्या दरा रही मगे उदरनेर वेदना मंगेन मट दमित मट ना अभी पड़ी हिरी मकल ना वतुड़ा दादी को जीवित मेम अद की मे मेम कपल लुकूला बड़े तुले मेम वाला पेन ना की अरे मसे का मारेम करो मेट्रो जेल दल पड़ा मस्तल से हाउड़ा दिन खटिया पाटी कर आलू मत अक्केन अपराधी मगे आलू सीर दिना बल मैं श्रेष्ठ बलना मगे तेटिया ඉතින් එහෙම අඩුවක් දෙන්න එන්නට අර මම පෞද්ගලිකව අර මට හිරවීමක් කොටුවීමක් තුල අද්දකීමක් නැහැ නෝ මාසිකව මරක් ස්පිතාලේ ඉඳන් අර ඒ වේදනාව පොඩ්ඩක් හිතර දැනන නිකන් අර ඉන්න කවුරු කැමති නැහැ මං ගෙදර යන්නම හිතන් ඉන්නේ මේ කියන්නේ ස්පිතාලේ ඉන්නවා කියන එක හරි වේදනාවක් මොකද හැම තැනින්ම ලෙඩ්ඩු ඒ කට්ටිය මැරෙනවා මේ වෙන මේ වේදනාව දකිනකොට හරි අමාරුයි කියන්නේ ඒක ඇතුලේ හරි ගිරගයක් වගේ ඔච්චර සතුටු වෙලා කාලා බීලා හිටියත් අන්තිමට එක ඇඳක නැත්තම් विवेचना मुकदमे जीवित मेहम उथार्थे ඊට පස්සේ ඒ වේදනාවට පස්සේ ආපු ඒ රෝගී තත්ත්වයට ඔපරේෂන් එකකින් පස්සේ දැන් ඇඟ සෑහෙන ව්‍යාකූල වෙලානේ ඒ කියන්නේ නැති වෙලා ඇඟ නැති වෙලා හරකෂ වෙලා දරදඬු වෙලා ඊට පස්සේ තර ජිම් එක ඉස්සරහ සිටි වීදුරුවක් ඉස්සරහනේ ඒව බලාගෙන ගරන්නේ එක්සර්සයිස් ආයි කැඩපතක් ඉස්සරහ වීදුරුවක් ඉස්සරහ ගියාට පස්සේ ඇඟ අර විදියට තියනවද එක්ක මොකද ඊට නැති මම දැනගත්ත මේක ලෙඩක් නේ මේක අපි ආයි රිකවර් වෙන්න පුළුවන්. එතනින් යට ජීවිත නවතින්නේ නැහනේ. ආයි එතනට එන්න පුළුවන් කියලා දන්නවා. ඒ ගෙවපු කාලය තුල පොඩි වේදනාවක් මිනිස්සෙක් විදිහට දැනෙනවනේ මේක ගැන ස්වභාවය. ඉතින් මට ඒක දැනුණා කියන්නේ අයියෝ හොඳට හදාගෙන ආවි විතරයි. ඒ කියන්නේ මේ සික්ස් ඔය දන්න සික්ස් පැක් හදනවා කියන්නේ සෑහෙන වේදනාවක්. ඒ කාලේ මම හරියටම හදාගෙන වැඩේ ආවා. හරිද? ඒ එනකොටම මේක වුණා පස්සේ ආයි දැන් මට අවුරුදු ගානට මේක කරන්න බෑනේ. पौदलिक मेदना प्रादी मेवा प्रश्न
ජිම් එකට යනවා මම දැනුත් යන මේක මගේ බෑක් පේන් එකක් තියෙනවා මේ ඒකත් එක්ක හදා ගන්න ඕනේ ඒ මේ ඒක මගේ ඒකට පොඩි අර නර්ව් සෝල්ඩ පොඩි තෙරපිමත් තියෙන නිසා ජිම් ගිහලා පොඩි මොක් හරි වෙයි කියන එක තමයි ඉන්නේ අත සාමාන්‍ය හැම ක්‍රීඩාවක්ම ඉතින් එහෙම කරනවා ඉතින් ආයෙත් අර එදා ජිම් එකේ සික්ස් පැක් එක හදාගෙන හිටපු ගිවන්ත වෙන්න try එකක් කරන්න එහෙමයි අපි කාලයත් එක්ක අපේ වයසත් එක්ක යම් කිසි එදා තිබ්බ තත්ත්වෙට එන්න බෑ ඒක තමයි ලෝක ස්වභාවය නන් නැත්තම් මිනිස්සු මැරෙන්නේ නැහනේ මගෙන් තේරුම් ගත යුතුයි ඒ කියන්නේ එදා තිබ්බ ආ ෆොටෝ එකක් පේනවා ඔව් බලන්න මම ඒක සුදුයි ලස්සනයි මේ වගේ නෙවෙයි මල්ලි කියලා ඔව් ඒක තමයි මගෙන් වයසත් එක්ක දෙන්න දේ වගේ වෙන්න දැන් ඕන තරම් ක්‍රම තියෙනවා ඉන්ජෙක්ෂන් ගහන්න පුළුවන් සුදු වෙන්න ඒක ඒ වේ තාව තාවකාලික සුවයක් අරගෙන ඉක්මනටම නික්මලා යනට වැඩිය මේ තීන දේ රැගෙන වැඩි කාලයක් ජීවත් වෙන එක තමයි මගේ මේ අදහස ඕක ඕකයිල ඇත්තටම එහෙම මේක සබාධර්මයට පටහැනිනේ ඔයාට සබාධර්මෙන් දීලා තියෙන පාඩ තමයි ඔයාගේ ජීවිතේ පාඩ හරි ඒක වෙනස් කරන්න යාම තුල ද මයිකල් ජැක්සන් බලන්නකො මොකද උනේ මොන සල්ලි තිබ මොන ප්‍රසිද්ධ වුණ තන්ත්‍රයාට ඔය ලෙඩෙම්මනේ ආගේ ඔය බෙහෙත් ගැනීම තුරින්ම නෑ නැති උනේ නැත්තා කොච්චර කල්ින් නැති පුළම ඉතින් මං කියන්නේ ඒක තමයි මං කියන්නේ අන්නේ ඒක තුලට යාම තුල තමයි මිනිහයි ගන්න නැති වෙන්නේ මං කියන්නේ ඒක මම දකින්නේ ඇත්තටම ෆේ බොරුවක් ඔය තාවකාලික වින්දනයක් දෙනවා අපි මන් දන්නා මිනිස්සු එච්චර අපේ අනුවන කට්ටියක් ඉන්නවා තමන්ගේ තමන්ට ඥාන වලින් උරුම තමන්ට සබා ධර්මෙන් උරුම උන පාට සහ මොකද්ද වෙනස් කොන්නේ දරමන වෙනස් කරන්න ගිහිල්ලා කොච්චර අමාරු වෙනවද ඔය ඩයිගල කී දෙනෙක් මැරලා තියෙනවද හිතන්නකො ඒක හරියට කරන්න උනේ ඒක මේ අපේ රටේ මිනිසුන්ට මේ අර පොඩි ඒ පැත්තේ නොලෙජ් එක නැහැ නැත්තම් ওই ඩයි එකක් යූස් කරනවා නම් පොඩි අර මේ කනට පිටිපස්ස පොඩ්ඩක් ගාලා ඒක බලලා ඒක පොඩි මේ මෙඩිකල් ටෙස්ට් එකක් කරලා තමයි ඒ ඩයි එක යූස් කරන්නේ අපි එහෙම කරන්නේ නැහනේ සැලුන් එකට ගියාට ඔය අපේ ගිවල්ලක දිනන ඔයේ ටයි ටික ගාන මුළු බෙල්ල කටේ මුණ ඉඳන් සමහරක් අයට ඕකේ සමහරක් අයට ඕකේ නැහැ ඉතින් ඉතින් ඒක සම්පූර්ණ වැරද්ද මේ අපේ යන මේ ඔය ඔය කැලේ වැරද්ද තියෙන ඔය රොටේෂන් එක ගවුලක් තියෙන ඔය හැම එකක්ම අපේ මේ ඔය නිගමනය කරන ඔය තියෙන තැන් තියෙනවනේ ඒව නිරීක්ෂණය කරලා පරීක්ෂණ කරලා එම ඔය සැලුන් දානුනොත් ඒගොල්ලන්ට දෙන්නු නැත්තම් ඇත්තටම ඒගොල්ලන්ට එහෙම දැනුමක් නැතුව මේ මිනිස්සේ ජීවිතයක් එක්ක කවුද වගේ කියන්නේ ඩයි ගාලා මැරුවා කියයි ඊට පස්සේ ඒක ඩයි ගාලා මැරෙන්නේ ඒක ටෙස්ට් කරේ නැතිඳ දැන් වාට සර පෙන්සිලින් කියලා එක මේ මේ මේකක් තියෙනවා බෙහෙතක් ඒ කියන්නේ ඒක එක ඇන්ටිබයොටික් එකක් ඒක ගන්න කලින් විදින්න කලින් මටත් ඔක විද්දා මෙතනට පොඩි ඩොට් එකක් තියෙනවා ඩොට් එකක් තියලා බලලා මේ ඉදිමෙනවද කියලා ඉදිමෙන්නේ නැත්නම් එයාට ඔයක ඕකේ යාගේ ලේත් එක ඒක ඕකේ හැබැයි එක මං ඉදිද්දිම එක කෙනෙක්ට පෙන්සිලින් ගාලා එයා ඉදිමෙන්න ගත්තා ඒක එයා ටෙස්ට් කළා නෑ නර්ස් හරිදලා ඊට පස්සේ එයාට ආයි ප්‍රතිජීවක දීලා එයා යථාතාත්‍රේ පත් කරා හැබැයි පොඩ්ඩක් එහෙම යන්නේ නැතිනවා ඉතින් ඔයක තමයි ඇත්ත जीवित ඕනම මනුස්සෙක්ට අත්දැකීමක් එන්න නැතුව ඒකේ රසය දන්නේ නැහැ. ඔයා සීනි කන්න නැතුව පෙරරාදික දන්නේ නැහැ. හරි. ඒක නම් මම කොහොමද? එතකොට ඒක විඳින්න ඕනේ. මගේ ජීවිතේ මම ඒක විඳේ කිව සාපේක්ෂයි විඳින විදිය වෙනස් වෙනවා. ඔයා බලන්න. මං විඳේ මම මෙච්චර කාලයක් මගේ තාත්තව දැකපු විදිය. හරිද? මං තාත්ත ගැන හිතපු විදිය. හරිද මට ඒක පෙරල මට දැනුණා එතනම මම තාත්ත කෙනෙක් වීම තුල අපේ තාත්තට අය එහෙම කරේ කියන එක හරි එතකොට එයාගේ සමහරක් දුර්වල තැන් තිබ්බාගේ ඒ අධ්‍යාපන මුගත් මට්ටම අනුව මට යම් කිසි කෑලි තැන් වල තාංචි පැනවුවා ඒක වෙන කතන්දර හැබැයි රියලිටි එකයි මම තේරුම් ගත්තේ නෑ ඒක වුණාට පස්සේ තමයි ඇත්තටම තේරුම් ගත්තේ මට අතම තේරුණේ ජීවිතේ මේ මොකද්ද අපි මේ සතුටක් කියලා ලබනවා කියන්නේ
අපි හැම එකම උදාර රකෑම් බුවන් හොඳ තැනකට යා රටකට යාම අඳුමක් ඇඳම ලස්සන කෙල්ලෙක් ආස සතුටක් කියන ඒ සියලුම සතුටු මේකට පරාදයි ඒක මේක නිර්වචනය කරන නිසා මේකට උදාහරණයක් එක්කත් බෑ ඒක විඳින්න ඕනේ ඒක කොහොමද කියන්න බෑ මුළු ඇඟෙන්ම එන කැලල ඒක වෙන වෙන කැලලක ඒ ආදරේ ලව් එකේ ඒ හීට් එක ඒක වෙන එකක් පුතා මොන වගේ කෙනෙක් වෙනවද දාස? එයා කැමති ඕන කෙනෙක් වෙන්න දෙනවා. නිකන් මම කැමති දාලා නැද්ද? ඔය ડોක්ටර් එයා එයා මගේ පුතා වුණාට මට එයා වයිති නෑ. ඒක තමයි ස්වභාවය. එයා එයා තමන් තමන් වෙන්න ඕනේ. එයා එයා වෙන්න ඕනේ. මම මං වෙනවා වගේ මට අයිතියක් තියෙනවා වගේ එයාට එයාට ඕන දෙයක් කරන්න අයිතියක් තියෙනවා. මොකද මගේ යුතුකම මම ගහක් හිටෙව්වා නම් ගෙනල්ලා කොහෙන් හරි ඒකට පොහොර දාලා එක උඩ හයි මත් විලා අතු වෙනකන් පෝෂණය කරලා ඒකට අවශ්‍ය කරන දේ දෙනවා හැරෙන්න ඒකේ අතු කපන්න මට අයිතියක් නැහැ. ඒක අතු එයා හදාගෙන එයාට කැමති තැන් වලට එයා යන්න පුළුවන්. එයා කැමති පාත් එකක් තෝරගන්න පුළුවන්. ඒකේ මගේ කිසි ගැළලුවක් නැහැ. හැබැයි මට උපදේශක් විදිහට දෙන්න පුළුවන් සමාජයට බරක් නොවි කාටවත් යටත් නොවි කොන්ද පහත් නොකර පිරිමියෙක් විදිහට කාගින්වත් යැපෙන්නේ නැතුව සර්වසාධාරණ සර්වසාධාරණ හැමෝම මං කියන්නේ තව කෙනෙක්ට තමන් නිසා හානියක් නොවෙන්න ජීවත් වෙන්න පිරිමියෙක් විදිහට එච්චරයි යාට මට කියන ඇඩ්වයිස් එක ඒකත් එයා කැමති නම් ගන්න පුළුවන් නැති වෙන්න පුළුවන් මට අදාළ නැහැ එයා විශ්ින්තන ඔයා ගන්න දයක් ගනි මම එයා තාත්තා කෙනෙක් විදිහට ඇඩ්වයිස් එකක් දෙන ඔච්චරයි එතනින් ආට වා කැමති මොනවද වඩු වැඩද ලී වැඩද මැටි වැඩද නැත්තම් පාරතු ගානද මේ කරන්න මට අදාළ නැහැ ඔයා කැමති වෘත්තිය ඔයා කරන්න ඒකට මම කිසි තාන්න නැහැ දාන්නත් බෑ අයිතියකුත් නැහැ මට අයිතියකුත් නැහැ නෑ මට එහෙම අයිතියක් නැහැ යාට දාන්න අම්මා කියන චරිතින් මොනවා විදාරද ඒ කියන්නේ මගේද ඔව් එයාත් ඉතින් මගේ බෙටහෆ් ඒ කියන්නේ ඒ කියන්නේ අපි දෙන්නම එකම චින්තනයක ඉන්න හරි සංවේදී ඒ කියන්නේ ෆැමිලි එකේ ඕන කෙනෙක්ගේ මේකකට ඔළුව පහත් කරන් ඉන්න ඒ කියන්නේ අපේ අම්මා මම මගේ නෙමෙයි ඉතින් මම කතා කරනවා කෑ ගහනවා එහෙම අපේ අම්මා එහෙමවත් නැහැ සද්දවාගින් එච්චර අර බර දරාගෙන අර ඒ ගොලන්ගේ කල්චර් එක ඔව් කවදා හරි පුතා කෙල්ලෙක් හොයා ගන්න දවසක ආදරයක් හොයන දවසක මොන වගේ ආදරයක්ද සොයා ගන්නවා මට දන්නේ නැහැ යාර කැමතිද යාලු දන්නේ මං කොහොමද දන්නේ මගේ උපදේශක් විදියට මොකක් දෙන්න පුළුවා මොකුත් දෙන්නේ නැහැ ඒ සම්බන්ධව මට අයිතියක් නැහැ මං කිව්වනේ නෑ ඔයාලට අත්දැකීමක් තියෙනවා ජීවිතේ ගැන නෑ ඒක අපි කොච්චර අත්දැකීම් දැක්කත් සාපේක්ෂයෙන් එක එක්කෙනාගේ චින්තනය අනුව හැමදේම වෙනස් වෙන්නේ මම හිතන පරාසෙ නෙවෙනේ අයිතන් තාත්තා කෙනෙක් විදියට මොකක්ද කියන්න මොකුත් කියන්නේ නැහැ ඔයාට කැමති නම් ඔයාට ගැළපෙනවනම් ඔයාගේ හිත කියනවනම් ඔයාට සතුට නම් ඊතර ඉන්න ඔය ඕන දැක්ක මට කවුරක් වන්න විරුද්ධ පාර්ශවයේ කෝකෙක් කම ඒක අදාළ පහළ මොකද දන්නේ ගේම ගේම මේ මේ විශ්වාසයක් තියෙනවද නරක පැත්තකට යන්න නැති වෙයි කියලා මම කිසි දෙයක් මේ ලෝකෙ විශ්වාස කරන්නේ නැහැ ඒ කියන්නේ සෝබා ධර්මයේ විශ්වාස කරන්නේ නැහැ එයා ගෙන ආපු කර්මය අනුව අපි බුද්ධ දර්ශනය අනුව කර්මය අනුව කරපු ක්‍රියාව අනුව එයා කරන ක්‍රියාව අනුව ඔයා තල වැපුරුව තලම්බේ වීවුර වීහම්බේ ඔයා මාංශන තනවා ඔයාට ලැබෙන්නේ ප්‍රතිඵල ලැබෙන්නේ ඔයා කරන ක්‍රියාව අනුව තමයි ඔයාට ප්‍රතිඵල ලැබෙන්නේ ඉතින් ඒක එයා තේරුම් ගන්න ඕනේ මෙතනින් උඩට ගියාට පස්සේ අර පොඩි කාලේ අතල්ලන් අයදින්න ගන්න කරන්න පුළුවන්. එතනින් ලොකුනට මනස හැදුනට පස්සේ මනස ක්‍රියා කරන අයිතියක් නැහැ. ඒක කරන්න බෑ කාටවත්. ලෝකේ කාටවත් කරන්න බෑ. එහෙම ගන්නන්න බෑ. කරන්න පුළුවන් පොඩි කාලේ දෙන අර ෆිට් එක ෆවුන්ඩේෂන් එක දාලා දෙන එක විතරයි. එතනින් යාට යාට හිතන දේ යාගේ ඔළුව වැඩ කරන විදිහට යාගෙන ආපු දේ අනුව යගෙන යනවා. අද ලෝකේ නැත්ත අද අපේ රටේ ගොඩක් අය ළමයින් හදන්නේ වයසට ගියාට පස්සේ වතුර උගුරක් හරි දෙන්න කෙනෙක් ඉඳීනේ. උකටද? ඒ අපි ළමයි වැඩ කරනකොට දද ඒ ළමයි අපිව බලාගෙන වැඩ කරගමඩ ආවේ පිසු මේ අපි මේ හදුවේ අපි වැඩ කරගන්න ළමයි මොන පිස්සුවද දැන් වයසට ගියාට පස්සේ ඔයාලට සල් ගන්න ඕනේ කියන්නේ ඕන්නේ කවුද කියන්නේ ඒකට වැඩ දිටි නිවාස දෙනවා මට සල්ලි දෙනවා නම් මම ඒක කරගන්නවා මේ එයාට එයා මට මොකක් හරි දිනවා නම් තාත්තා කිරේ ඔය එහෙමනේ කරන්නේ බලා ඒත් මං කියන්නේ නෑ ඔයා ඔයාගේ වැඩේ කරගන්න මට මාමා බලා ගන්න පුළුවන් මම බරක් වෙන්නේ මොකද මම උදාට පවුනේ ඒතකොට එයාට තව කරදරයක් නළුවට පවුනේ පිස්සුනේ අම්මට කොච්චර ආදරේද ආදරේ මිමි තිනවද කිලෝ 1යි 2යි 3යි කියලා මම කියන කොච්චරද කියලා කියන්නේ
අපි කියමු ලෝකෙ දෙන ලොකු මේ මිම්මගේ මේක ඒක ඔයාගේ ජීවිතේ මොන වගේ තැනක ධම්මව තියලා තියෙන්නේ මට අම්මවත් තියන්න තැනක් නැහැ මගේ තැනක් මට එයා තියන්න සුදුසු නැහැ මං සමාන කරන්න කවුරුත් ඉන්නවා ඒ සුදුසු නැහැ එක එක්කෙනාට සාපේක්ෂයි ඒ තවම්ම කෙනෙක් ඒතර මම සමාන කරන්න බෑනේ ඒතර ඒකට අසාධාරණයි ඒ නිසා මගේ අම්මක් තියෙන තැන මම තියලා දෙන මගේ අම්මා කියන මේකට සහ එයාට මං එහෙම තනක් දෙන්න මම සුදුසු නෑ මෙතන තියන්න කියලා අවසන් ප්‍රශ්නය අනාගත බලාපොරොත්තුවක් තියෙනවද කිසිම බලාපොරොත්තුවක් නෑ මගේ බලාපොරොත්තුවක් කියලා එහෙම එකක් නෑ වැඩ කරන්න ආසයි නිර්මාණ කරන්න ආසයි දැන් මම දැන් සින්දු ලියන්න එතකොට චිත්‍ර අඳින්න මට ඉතින් එහෙම ඕන එකක් පුළුවන් කියන්නේ ඒක මම දන්නේ නෑ වෘත්තිමය වශයෙන් කරන්න තුනට ඒහා සමානව මට පුළුවන් වෘත්ති වටේම කරනවා ඒවා සමරක්කව ඉතින් ඕනම දෙයක් කරන මට මේ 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 යන රිදම් එකේ ජීවිතේ මම සතුට තියෙන තැන රැඳෙනවා මට දැනෙන දේ ළඟ මම නවතිනවා ඒක මිදිනවා ඒ මේ චාරිකාව ඉතින් එහෙම යනවා ටිකෙන් ටික යනවා එහෙම තමයි මේක ඉතින් ස්ටෙප් ස්ටෙප් යනවා ඉතින් ඒක ඒකේ අනන්තයේ කොහෙද නැවතුම කොහෙද මම කොහෙන් නවතිනද මම ඒ කැමරෙන්නකවත් දන්නේ නැහැ සා බලාපොරොත්තු නැහැ මම උඩ යන්න ඕනේ නැද මට සාමාන්‍ය ජීවිතේ මේ ගෙවාගෙන යන්න කාටවත් කරදරයක් නොවි කිසිම දුකක් කරදරයක් කියන දුක තියෙන තැනක් කැමති නැහැ නේ කවුරුත් කියන්නේ සතුට තියෙන තැන් වල රැඳෙන්න වගේ පොඩි පොඩි මගේ ආතල් ටිකක් තියෙනවා